හෙලෝ ගයිස් මේක තමයි පස්සනි වීඩියෝ ටියටෝරියල් එක Java Planet channel එකෙන් කරන Android chat application development වීඩියෝ ටියටෝරියල් සීරියස් එකේ අපි කලින් ටියටෝරියල් එකේදී බැලුවා අපේ යූස කෙනෙක්ගෙන් ලොගුණාට පස්සේ තව යූස කෙනෙක්ට කොහොමද ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එකක් යවන්නේ ඊට පස්සේ ඒ රික්වෙස්ට් එක ඇක්සෙප්ට් කරන්නේ කොහොමද කියලා අපි කොහොමද ෆ්‍රෙන්ඩ් කෙනෙක් හදාගන්නේ කියලා අපේ chat app එක ඇතුලේ අපි මේ පාර්ට් එක බැලුවා එතනදී මං මේ විදියට බැලුවොත් මං ලොග් වෙන්න යූස කෙනෙක්ගෙන් යූස කෙනෙක්ගෙන් ලොග්ගුණාට පස්සේ අපිට පේනවා මේ ලොග් වෙලා ඉන්න යූසර්ගේ ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට නිමල් ඇඩ් වෙලා ඉන්නවා. අපි ඩේටාබේස් එකට ගියොතින් අපිට බලා ගන්න පුළුවන් මම ලොග්ගුනේ මෙන්න මේ යූසර්ගෙන්. එතකොට ඒ යූසර් යටතේ ඉන්නවා නිමල් කියන එක්කනා ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට. ඒක තමයි අපි කලින් ටියුටෝරියල් එකෙන් බැලුවේ. මං ලොග් වෙන්නම් දැන් මෙන්න මේ නිමල් කියන යූසර්ගෙන් ඇප් එකට හරි එයාගේ පාස්වර්ඩ් එක අපි ගත්තොත් 234 හරි එතකොට එයාගෙන් ලොග් වුණාට හැබැයි එයාගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ පෙන්වන්නේ නැහැ අමල් කියන යූසර් ෆ්‍රෙන්ඩ් කෙනෙක් කියලා. හැබැයි අමල් කියන එක්කනා නිමල් කියන එක්කනා ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදිහට ඇඩ් කරගත්තාම නිමල් කියන එක්කනාගෙත් ඒක පෙන්වන්න ඕන. එහෙනම් අපි අමල් කියන එක්කනා නිමල් කියන එක්කනාව ඇඩ් කරගත්තයින් පස්සේ තමයි මෙන්න මේ වැලියු එක අපි අමල් යටතේ නිමල්ව සේව් කරේ. එහෙනම් අපි ඒත් එක්කම නිමල් යටතේත් අමල්ව සේව් කරන්න ඕන. ඒකට මං යන්නම් අපේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ අපි ෆ්‍රෙන්ඩ් ඇඩ් කරගත්ත තැනට ඒක අපි ඇඩ් කරගත්තේ notifications වලදී මෙතන තියෙනවා එතකොට do you want to accept this friend request කිව්වහම අපි දැන්ට ලොග් වෙලා ඉන්න ඊමේල් එක යටතේ සෙන්ඩර්ගේ ඊමේල් එක අපි සේව් කරනවා යූසර් කෙනෙක් ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට අපි ඒ විදියටම අනිත් පැත්තටත් ඒක. ඒ කියන්නේ සෙන්ඩර් යටතේ කරන්ට්ලි ලොග් වෙලා ඉන්න යූසර් ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට අපි සේව් කරන්න ඕන. එහෙනම් මම මෙන්න මේ සේව් කරන ලයින් එක කොපි කරගන්නම්. ඒක මට පුළුවන් මේ සම්පූර්ණ ප්‍රොසෙස් එකෙන් පස්සේ මේ විදියට සේව් කරන්න ෆ්‍රෙන්ඩ් යටතේ එතකොට සෙන්ඩර්ගේ ඊමේල් එක තමයි මේන් වෙන්නේ. ඒත් එක්කම ඒ ඊමේල් එක යටතට එන්න ඕන දැනට ලොග් වෙලා ඉන්න කෙනාගේ ඊමේල් එක. ඒ කියන්නේ සෙන්ඩර් යටතේ තමයි දැන් මම ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට ඇඩ් වෙන්නේ. ඊට පස්සේ අපි පාස් කරන්න ඕන මගේ යූසර් නේම් එක. මගේ යූසර් නේම් එක අපිට අරගන්න පුළුවන් global data.name කියලා. හරි අපි බලමු ආයිමත් මේක රන් කරලා මම මේ රෙකෝඩ් එක අයින් කරගන්නම්. අමල් යටතේ නිමල්ව ෆ්‍රෙන්ඩ් වෙන රෙකෝඩ් එක අයින් කරගන්නම්. හරි මේක මට ලේසි එමියුලේටර්ස් දෙකක් ඕපන් කරගත්තාම මම තව එමියුලේටර් එකක් රන් කරගන්නම්. හරි මං එමියුලේටර්ස් දෙකක් ඕපන් කරගත්තා. මම මුලින්ම ලොග් වෙන්නම් අමල් කියන account එකේ. ඊට පස්සේ මං ඊළඟට දෙවෙනි එමියුලේටර් එකෙන් ලොග් වෙන්නම් නිමල් කියන account එකට. එතකොට මෙන්න මේක ඊමේල් එක. සාමාන්‍ය එමියුලේටර්ස් දෙකක් එක්ක වැඩ කරද්දී RAM එක සාමාන්‍යයෙන් ටිකක් 8GB වගේ තියෙනවා නම් හොඳයි. එහෙම නැත්නම් ස්ටක් වෙන්න පුළුවන් Android Studio එකත් රන් වෙන හින්දා. two three 4
හරි එතකොට ඔන්න යූසර්ස්ලා දෙන්නගෙන් ලොග් වෙලා ඉන්නවා. මං අමල්කි account එකෙන් ෆයින් කරන්නම් නිමල්ව. මං එයාට රික්වෙස්ට් එකක් දාන්නම්. හරි ඊට පස්සේ අපි නිමල්ගේ notifications වලට ගියයින් පස්සේ අපිට පෙන්නනවා අමල් රික්වෙස්ට් එකක් එවලා කියලා. මං ඒක accept කරන්නම්. හරි ඒක accept වුණා. අපිට එතකොට හෝම් පේජ් එක රීෆ්‍රෙෂ් කරන්න වෙනවා. මං ආයෙමත් බැක් ගිහිල්ලා එන්නම්. හරි එතකොට ඔන්න නිමල් ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට පෙන්නනවා. නිමල්ට අමල් ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට පෙන්නනවා. අපි ඩේටාබේස් එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් අමල් යටතේ නිමල් ඉන්නවා ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට. ඊට පස්සේ නිමල් යටතේ අමලුත් අපිට බලා ගන්න පුළුවන් ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට ඉන්නවා. හරි එහෙනම් මේ පාර්ට් එක එතනින් අපි ඒ විදියට හදනවා. දැන් එතකොට ඔන්න දෙන්නටම පෙන්නනවා දෙන්නවම ෆ්‍රෙන්ඩ් කෙනෙක් විදියට ඉන්නවා කියලා. එහෙනම් අපි ඊළඟට බලමු කොහොමද chat එක ස්ටාර්ට් කරන්න කියලා. හරි මං අලුතෙන් හදාගන්නම් ඇක්ටිවිටි එකක් අපේ chat room එකට empty activity එකක් මං කියන්නම් chat room කියලා. හරි එතකොට chat room එක ගත්තොත් සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය normal chat app එකක් ගත්තොත් ඒකේ තියෙනවා අපි ගත්තොත් text field එකක් තියෙනවා message එකක් send කරන්න. ඊට පස්සේ send button එකක් තියෙනවා. මං අන්නේ simple design එකක් හදාගන්නම්. මම මේකේ layout එක change කරන්නම් relative විදියට. හරි relative change layout එකේ මං අලුතින් හදාගන්නම් අපි messages ටික load කරන්න මං හදන්නම් list view එකක්. එතකොට මේක තමයි අපේ message ටික load වෙන්නේ. මම යවන්නේව සහ මට ලැබෙන message. ඊට පස්සේ මම මේකේ height එක manually දෙන්නම් දැනට 0.200ක් විදියට. හරි ඊට පස්සේ මම හදාගන්නම් text field එකක්. මේක තමයි මම message එක type කරන field එක. මම මේ field එක ගන්නම් පල්ලෙහාට bottom එකට. හරි ඊට පස්සේ මං හදාගන්නම් අලුතෙන් බටන් එකක්. මං ඒකත් ගන්නම් බොටම් එකට. ඊට පස්සේ මං ඒක අලයින් කරන්නම් රයිට් එකටත්. හරි ඊට පස්සේ මං ටෙක්ස්ට් ෆීල්ඩ් එකට කනෙක්ෂන් එකක් හදන්නම් මෙන්න මේ බටන් එකත් එක්ක. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මේ 104ක ගැප් එක අඩු කරන්න. අපි හිතමු 10කට වගේ. ඒක මං කෝඩ් එකට යන්නම්. ඒක මෙතන රයිට් උනාට එතන වෙනත් ඇට්‍රිබියුට් එකක් ඇත්තේ. මං කෝඩ් එකට යන්නම්. එතකොට මාජින් එන්ඩ් එක මන් දෙන්නම් 10ක් විදියට. හරි එතකොට ටෙක්ස්ට් ෆීල්ඩ් එක මේ විදියට බටන් එකත් එක්ක අලයින් වෙනවා. මම ඊට පස්සේ ටෙක්ස්ට් ෆීල්ඩ් එකට දෙන්නම් width එකක් match parent කියලා. එතකොට ටෙක්ස්ට් ෆීල්ඩ් එක left එකටත් අලයින් වෙනවා. මම left එකනුත් දෙන්නම් 0.10ක්. මං ස්ටාර්ට් එකක් විදියට දෙන්න. හරි එතකොට ඔන්න ඒ ඩිසයින් එක අපි දැනට සිම්පලි හදාගත්තා. ඊට පස්සේ මං මේ ලිස්ට් view එකත් ගේන්නම් ටෙක්ස්ට් ෆීල්ඩ් එක උඩට. හරි මන් දැන් මේ 480 කියන එක අයින් කරන්න. මං එතනට දෙන්නම් ගැප් එක 10ක්. ඊට පස්සේ මට පුළුවන් මේ height එක match parent කරන්න. හරි එතකොට ඔන්න මම සිම්පල් ඩිසයින් එකක් හදාගත්තා. මම මේකේ ටෙක්ස්ට් එක අයින් කරන්නම්.
එතන මං හින්ට් එක දෙන්නම් මැසේජ් කියලා. මම බටන් එක ටෙක්ස්ට් එක චේන්ජ් කරන්නම් send කියලා. ඒකේ මං ෆුල් කැප්ස් අයින් කරගන්නම්. හරි. මේවට IDs දෙන්නම්. මේ තියෙන්නේ මගේ මැසේජ් ලිස්ට් එක. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ මැසේජ් එක. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ send බටන් එක. හරි. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ chat app එක ඩිසයින් කරලා ඉවරයි. අපි බලමු මේ කොහොමද ඊළඟට කෝඩ් කරන්න පටන් ගන්න කියලා.